මේ වීඩියෝවෙන් මම 2010 16 වෙනි බහුවර්ණ ප්‍රශ්නයට නිවැරදි පිළිතුරු ලබා ගන්න ආකාරය පැහැදිලි කරන්න යන්නේ. පහත දැක්වෙන ඒවායින් කුමන වගන්තිය උපපරමාණුක අංශු සම්බන්ධයෙන් සත්‍ය නොවන්නේද? පළවෙනි වගන්තිය ඉලෙක්ට්‍රෝන තරංගමය ලක්ෂණ සහ අංශුමය ලක්ෂණ යන දෙකම පෙන්වයි. අංශු තරංග ද්වෛතය ගැන ඉගෙන ගන්න අවස්ථාවේදී අපි අවබෝධ කරගත්තා ඉලෙක්ට්‍රෝන වගේ අංශුන්ගේ තරංගමය ලක්ෂණ නිරීක්ෂණය කිරීමට හැකියාව තියෙන බව. එතකොට ඉලෙක්ට්‍රෝන තරංගමය ලක්ෂණත් ප්‍රදර්ශනය කරනවා අංශුමය ලක්ෂණත් ප්‍රදර්ශනය කරනවා. ඉලෙක්ට්‍රෝන විවර්තන රටා ඇති කරනවා විවර්තන රටා ඇති කිරීම තරංගවල ලක්ෂණයක්. ඉලෙක්ට්‍රෝන ගමන් කරන ගමන් මාර්ගයේ හබල් සකක් තියලා තිබ්බොත් ඒ හබල් සක පෙරලෙලා යනවා. එතකොට ඒ විදිහට යම්කිසි වස්තුවක් මත ගැටුණහම බලයක් ඇති කිරීමේ ගුණය අංශු සතු ගුණයක්. එතකොට අපිට පැහැදිලි ඉලෙක්ට්‍රෝන සතුව තරංගමය ලක්ෂණත් පවතිනවා ඉලෙක්ට්‍රෝන සතුව අංශුමය ලක්ෂණත් පවතිනවා. ඒ නිසා පළවෙනි වගන්තිය සත්‍ය බව පැහැදිලි. දෙවෙනි වගන්තිය පරමාණුවක ඇති ඉලෙක්ට්‍රෝන න්‍යෂ්ටිය වටා ඇති කාක්ෂික ලෙස හඳුන්වනු ලබන ත්‍රිමාන අවකාශමය ප්‍රදේශවල පැතිරී ඇත. පරමාණුක කාක්ෂිකයක් අපි අර්ථ දක්වන්නේ ඉලෙක්ට්‍රෝනයක් ගැවසීමේ සම්භාවිතාව ඉහළ ප්‍රදේශයක් විදිහට. එතකොට පරමාණුක කාක්ෂික ත්‍රිමාන ප්‍රදේශ. එතකොට අපිට පැහැදිලි දෙවනි වගන්තිය සත්‍ය බව. තුන්වෙනි වගන්තිය අධිශක්ති ඇල්ෆා අංශු මගින් බෙරිලියම් විවර්ෂණය කළ අවස්ථාවේදී නියුට්‍රෝනය අනාවරණය කර ගන්නා ලදී. නියුට්‍රෝනය කියන අංශුවේ පැවැත්ම ගැන ඉස්සෙල්ලාම කිව්වේ අර්නස්ට් රදර්ෆර්ඩ්. එතකොට නියුට්‍රෝනය අනාවරණය කර ගැනීමට හේතු පරීක්ෂණය සිදු කළේ බෝත් සහ බේක. එතකොට බෝත් සහ බේක සිදු කළ දේ තමයි බෙරිලියම් තහඩුවක් මත ඇල්ෆා අංශු ගැටෙන්නට සැලැස්වීම. එතකොට යම්කිසි උදාසීන අංශු විශේෂයක් නිකුත් වන බව අනාවරණය කරගත්තා. ඒ විදිහට බෙරිලියම් තහඩුවෙන් නිකුත් වූ උදාසීන අංශු අර්නස්ට් රදර්ෆර්ඩ් පැවසූ නියුට්‍රෝන විය යුතු බව ප්‍රකාශ කළේ ජේම්ස් චැඩ්වික්. එතකොට නියුට්‍රෝනය අනාවරණය කර ගැනීමට හේතු පරීක්ෂණය තුන්වෙනි වගන්තියෙන් කියවෙන නිසා තුන්වෙනි වගන්තිය සත්‍යයි කියලා කියන්න පුළුවන්. හතරවෙනි වගන්තිය නියුට්‍රෝනය ආසන්න වශයෙන් ප්‍රෝටෝනයේ ස්කන්ධයට සමාන වන ආරෝපණයක් රහිත අංශුවකි. හතරවෙනි වගන්තිය සත්‍යයි නියුට්‍රෝනය උදාසීන අංශුවක් නියුට්‍රෝනික ස්කන්ධය ප්‍රෝටෝනික ස්කන්ධයට ආසන්න වශයෙන් සමානයි. නියුට්‍රෝනය කියන අංශුවේ පැවැත්ම ගැන අර්නස්ට් රදර්ෆර්ඩ් ප්‍රකාශ කළ අවස්ථාවේදී අර්නස්ට් රදර්ෆර්ඩ් අනුමාන කළා නියුට්‍රෝනික ස්කන්ධය ප්‍රෝටෝනික ස්කන්ධයට ආසන්න වශයෙන් සමාන බව. එතකොට වර්තමානයේදී ප්‍රෝටෝනික ස්කන්ධය සහ නියුට්‍රෝනික ස්කන්ධය නිර්ණය කරලා තියෙනවා. එතකොට ඒ අගයන් දිහා බලපුවහම අපිට පැහැදිලි ප්‍රෝටෝනික ස්කන්ධය සහ නියුට්‍රෝනික ස්කන්ධය ආසන්න වශයෙන් සමාන බව. ඒ අනුව අර්නස්ට් රදර්ෆර්ඩ්ගේ අනුමානය සත්‍ය වෙලා තියෙනවා. පස්වෙනි ප්‍රකාශය මූලද්‍රව්‍යයක සමස්ථානිකවල ඇති ප්‍රෝටෝන සංඛ්‍යා එකිනෙකින් වෙනස් වේ. පස්වෙනි ප්‍රකාශය අසත්‍යයි. යම්කිසි මූලද්‍රව්‍යයක සමස්ථානික සලකපුවාම ඒ සමස්ථානිකවල පරමාණු ක්‍රමාංක සමානයි අසමාන වෙන්නේ ස්කන්ධ ක්‍රමාංක. එතකොට පරමාණු ක්‍රමාංකයෙන් කියවෙන්නේ අදාළ පරමාණුවේ න්‍යෂ්ටියේ තියෙන ප්‍රෝටෝන සංඛ්‍යාව. එතකොට යම්කිසි මූලද්‍රව්‍යයක සමස්ථානිකවල පරමාණු ක්‍රමාංක සමාන නිසා ඒ සමස්ථානික පරමාණු වල න්‍යෂ්ටියේ සමාන ප්‍රෝටෝන සංඛ්‍යා තිබිය යුතුයි. ඒ අනුව අපිට පැහැදිලි පස්වෙනි වගන්තිය අසත්‍යයි. එතකොට මේ ප්‍රශ්නෙන් අහන්නේ සත්‍ය නොවන වගන්තිය. ඒ අනුව පස්වෙනි පිළිතුර තමයි අපි ලකුණු කළ යුත්තේ නිවැරදි පිළිතුර විදිහට. එතකොට මේ වගේ ප්‍රශ්නයකට පිළිතුරු ලියන අවස්ථාවේදී උපපරමාණුක අංශු ගැන අපිට හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. එතකොට තමයි මේ වගේ ප්‍රශ්නයකට පිළිතුරු ලියන්න පුළුවන් වෙන්නේ. එතකොට මේ ප්‍රශ්නෙට නිවැරදි පිළිතුරු ලබා ගන්න යම්කිසි දරුවෙක්ට බැරි වුණා නම් පරමාණුක ව්‍යුහයේ සටහන් පොත අරගෙන මේ එක් එක් වගන්තියට අදාළ විෂය කරුණු තියෙන තැන් වලට පෙරලලා ඒ විෂය කරුණු නැවත මතක් කරගෙන ඉන්න ඊළඟ ප්‍රශ්නයකට පිළිතුරු ලියන්න කලින්. එතකොට 1980 සිට මේ දක්වා අපසු උසස් පෙළ රසායන විද්‍යාව පසුගිය විභාග ප්‍රශ්නවලට පිළිතුරු සාකච්ඡා කිරීමේ වැඩපිළිවෙල යටතේ
මම 2010 16 වෙනි බහුවර්ණ ප්‍රශ්නයට නිවැරදි පිළිතුරු ලබා ගන්න විදිය පැහැදිලි කළේ. එතකොට මේ විදිහම තවත් ප්‍රශ්නයකට පිළිතුරක් ලබා ගන්න නිවැරදි විදිය පැහැදිලි කරන වීඩියෝකින් අපි මුණ ගැසෙමු.